Hi guys, අද මට හම්බුණා මගේ Viper blades දෙක order කරපු demo retail එකෙන් order කරපු Viper blades දෙක තමයි deliver වුණා free of charge. රුපියල් 2600ක් විතර තමයි ගියේ Viper blades දෙකටම. ඉතින් මේකේ unboxing video එකක් කරනවා තමයි මේ හිතුවේ. මේ Ferri Viper blades දෙකක් තමයි හම්බුනේ hybrid. අපි බලමු මොකක්ද ඇතුලේ තියෙන කියලා package එක ඇතුලේ. හොඳට රැප් කරලා එවලා තියෙනවා blister pack එකක්. පිටපැත්තේ මොකද damages පේන්න නැහැ boxes වල. කාර් එකට හයි කරනකම් ඉවසිල්ලක් නැතුව තමයි ඉන්නේ. So 19-inch Viper blade එකක් order කරා passenger side එකට සහ 21 inch එක තමයි මම order කරේ driver side එකට Viper එකට. බලමු පෙට්ටිය ඇතුලේ වර්තත් කියලා. ඉතින් විශේෂයක් නැහැ. hybrid Viper blade දෙක ඔක්කොම functions ඔක්කොම මේකේ guard එකත් තියෙනවා. අර PVC guard එක මේක ඇත්තටම මෙන්න මේ guard එක ඇත්තටම මේ තියනවාද කියලා බලන්න ඕගොල්ලොත් එන ගන්න එකේ. මොකද Viper එක use වෙන්නේ නැති කාලෙට, ඒ කියන්නේ පායන කාලෙට එහෙම Viper blade එක අවශ්‍ය වෙන්නේ නැත්නම් use කරන්න Vipers මේ guard එක දාලා තිබ්බහම මේ ඇත්තටම මේ Viper blade එකේ ආරක්ෂාවට තව ටිකක් හොඳයි කියලා මම දැකලා තියෙනවා YouTube reviews වල. ඉතින් ඒකත් එක්කම තියෙන අපි බලමු කායකට හයි කරලා කොහොමද ඒකේ performance එක කියලා. ඉතින් මට හරි සතුටුයි. Viper blades දෙකටම cost එක ගියේ රුපියල් 2600යි. delivery charges නැහැ. delivery charges free. ඒ නිසා හරි සතුටුයි මේ දෙක හම්බෙච්ච එක ගැන. අපි හම්බෙමු තව වීඩියෝ එකකින් මේ වගේම. thank you.